කවුද ඔයා? අම්මේ. ආ පුතා ආවද? අද ගියපු ඉන්ටර්විව් එකේ මොනවද පුතා කිව්වේ? මට ජොබ් එක හම්බුණා අම්මේ. ආනේ මට ගොඩක් සතුටුයි පුතා. ඇයි ඉතින් පුතා අඬන්නේ? අඬන්න එපා පුතේ. කෝ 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 හිනා වෙලා ඉන්න පුතේ. එන්නකෝ ඉතින්. මොකෝ පුතා ඇස්වල කඳුළු අඬන්න එපා. අම්මේ මට බත් කවන්න බැරිද? ආ ඉන්න පුතා මං බත් බෙදාගෙන එන්නම්. අම්මේ අහන්නකෝ මං ගොඩක් ආසයි ඔයාව ලොකු තැනක තියන්න. ඔයාට ලස්සන ඇඳුම් අරන් දෙන්න. අම්මව හොඳ කෑම කඩේකට එක්කන් ගිහින් කෑම අරන් දෙන්න මං ගොඩක් ආසයි අම්මේ. හරි පුතා.